මේ මොන රෙද්දක්ද බං මේ කරන්නේ? දැන් හැම වෙලේම මේ සුදු කොණ්ඩ රෙද්දක් කියලා මට එපා වෙලා තියෙන්නේ. හරිද? දැන් මේක මචං අද විසඳ ගන්න ඕනේ. නැතුව මේක හරියන්නේ නෑනේ. හරිද? දැන් මේ රෙද්ද හරියන්නේ නෑ. දැන් සුදු කොණ්ඩේ ඒක ඒ දැන් මම මචං මේ දවස් ටිකේ හිටියේ නෑ. දැන් ඒකින් තමයි මචං මම මේ පොරට ලයිව් පොරට කියලා පොර නිවාඩු වෙලා හිටියේ. ඉතින් මං කිව්වා මේ ලයිව් එක දාපන් මං ඉදිරි කියලා. දැන් අනේ නිවන් නිවුන්නේ බං. ඒකින්ද දෙන්නම එක වගේ තමයි. හරිද? දැන් ඒකයි කොණ්ඩේ සුදු ඒක නාකියෙක්. මම එහෙම නෑ. මම තාමත් අර රියල් එක මම හරි. දැන් උඹලා අර ෆේක් එක දැන් උඹලා කැමති වෙනවා. දැන් සමහර උන් කියනවා ඌ ඕන ඌ ඕන. ඒ ඌ දෙන්නේ නෑ. ඒ පිස්සුද බං ඌ දෙන්න. යකෝ මං මේ මෙච්චර ඉද්දි පිස්සුද බං. ආ එහෙම ආයේ ඌ දෙන්නේ නෑ. හරිද? ඌව ඉල්ලන්න එපා. හරි දැන් මං ඉඳන් දැන් පොරට කතා කරන්න. ඊට පස්සේ පොරේ ඊට පස්සේ පොර ආවට පස්සේ මේ ආය ඌ නෑ. ආය ඌ මේකේ නෑ. සජීවී වෙන්න මං විතරයි වෙන්නේ. මේ වරෙන්. නෑ නෑ වරෙන්කෝ වරෙන්කෝ. නෑ මේක විසඳ ගන්න ඕන වරෙන් මේ වරෙන්. හරි අර හරි දැන් හරිනේ. ෆෝන් දැන් හරි. හරිද? ඉතින් ආයෙ එහෙම මේ මේක ඕන අරන් මනම් කියන්න එපා. ආයෙ මචං මං විතරයි මේ රියල් මම විතරයි මචං ආයෙ සජීවී වෙන්නේ. ආයෙ මචං මේ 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 වගේ එවුන් ගන්න එපා. පලයන් දැන් පලයන් ප ප ප. හරිද? මේ ආයෙ මචං ඌ නෑ. හරි ආයෙ ඌ නෑ. මේ ආයෙ මං විතරයි සජීවී වෙන්නේ. හරිද? මේ මේක මේ හැමදාම මේ මුට සජීවී වෙන්න දෙන්න පුළුවන් න බං. හරිද? දැන් මම නේ බං. මම තමා මේ චැනල් එක මචං බලපන් දැන් මූ මේ මාසෙ සති ගානයි නේ හිටියේ. දැන් ටොපිට මාව ඕන මූව ඕන. දැන් පලා ගන්න එපා හොම ටක you. අපි යන් අරකට.